දවසක් හැමෝටම ඔන්න සුබ දවසක් කියලා කිව්වට මම අවස් වෙලාවේ බොළඳ නගරේ දැන් වෙලාව අවස 7:05 ඉතින් ඔයාලට පේනවා ඇති පොඩ්ඩක් සෙනඟ ගැවසෙනවා හේතුව තමයි බොළඳ නගරේ චොක්ලට් ෆෙස්ටිවල් එක එමන් නැත්තම් චොක්ලට් සෙනඟෙලිය ඉතින් හැම නොවැම්බර් මාසෙම පවත්වන මේ චොක්ලට් සෙනඟෙලිය ගොඩක් ප්‍රසිද්ධයි මුළු ඉතාලිය පුරාම හැබැයි මේක පවත්වන්නේ ඉතාලියේ බොළඳ නගරේ ඉතින් චොක්ලට් ගැන කිව්වම ඉතින් ආස නැත්තේ කවුද පුංචය වගේම ලොකු අයත් ගොඩක් කැමති චොක්ලට් කන්න හැබැයි මේක බලලා පුංචය රණ්ඩු කරන්නත් එපා ලොකු අය දුක් වෙන්නත් එපා ඉතින් හැමෝම කැමති චොක්ලට් කන්න ලෝකේ ගොඩක් චොක්ලට් වලට ප්‍රසිද්ධම වෙන්නේ මෙක්සිකෝව කිස්තු పూర్ව යුගයටත් යනවා චොක්ලට් කිව්වම ඉතින් චොක්ලට් එච්චරට ප්‍රසිද්ධයි කිස්තු పూర్ව කිව්වම ඔයාලා හිතන්නකෝ හැබැයි මේක මුල් වරට භාවිත කරන්නේ චොක්ලට් කෑලි වශයෙන් නෙමෙයි චොක්ලට් පානයක් විදිහට තමයි මේ ලෝකේ ගොඩක් ප්‍රසිද්ධ වෙලා තිබුණේ හැබැයි මෑත කාලේ වෙද්දී මෑත වෙද්දී ස්විස්ලන්තයේ චොක්ලට් වලට ප්‍රසිද්ධ වුණා ඉතාලියේ චොක්ලට් වලට ගොඩක් උරුමකම් කියනවා චොක්ලට් වලට හැබැයි යුරෝපයේ ඉස්සලාම චොක්ලට් අරන් එන්නේ ඉස්පාන්නේ ජාතිකයන්. ඉතින් ඉස්පාන්නේ ජාතිකයන් මධ්‍යම ඇමරිකාවට ගිහිල්ලා කොකෝවත් එක්ක වැඩ කරන්න ගන්නවා. කොකෝවත් එක්ක වැඩ කරන්න කියන්නේ ඒගොල්ලෝ මේ පානය දකින්නවා චොක්ලට් පානය. ඉතින් මේගොල්ලෝ යුරෝපයට අරන් එනවා. යුරෝපේ 1600 දී තමයි යුරෝපයට චොක්ලට් ගොඩක් ප්‍රචලිත වෙන්නේ, ප්‍රසිද්ධ වෙන්නේ. ඔයාලා දන්නවද චිත්‍ර ශිල්පියෙක් නිසා තමයි අපිට ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ විශේෂයෙන්ම පියෙට්‍රෝ ලොන්ගි ප්‍රියෝත ලොන්ගි කියන්නේ 1775 අඳින චිත්‍රයක් තියෙනවා වැනිසියේ. ඉතින් මේ වැනිස් චිත්‍රය තමයි උදේට නැගිටින රදල පවුලක්. එමන් නැත්තම් ධනවත් පවුලක් තමයි චොක්ලට් පානය කරන්නේ. ඉතින් 1775 මේ චිත්‍රයෙන් තමයි අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ ගොඩක් උපරිණි ඉතිහාසයක් තියෙනවා මේ චොක්ලට් වලට. ඉතින් ජුසෙප්පේ ක්‍රෙස්පි ඉතාලියේ බොලොන්නේසේ බොලොන්නේසේ කියලා කියන්නේ චිත්‍ර ශිල්පියෙ පිට්ටෝරේ. පිට්ටෝරේ කියලා කියන්නේ ආටිස් කෙනෙක්. ජුසෙප්පේ මාරියා ක්‍රෙස්පි තමයි පියෙට්‍රෝ ලොන්ගිව ප්‍රසිද්ධ කරන්නේ චිත්‍ර ශිල්පියෙක් ඇටියර. ඉතින් චිත්‍ර ශිල්පියෙක් වෙච්ච පියෙට්‍රෝ ලොන්ගි අඳිනා චිත්‍රයක් චොක්ලට් සම්බන්ධව රදල පවුලක් චොක්ලට් බොන සිත්තමක් උදෑසන. ඉතින් ඒ සිත්තමෙන් තමයි මුළු යුරෝපෙම චොක්ලට් ප්‍රසිද්ධ වුණා කියලා කතාවට කියන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් ඉතාලියේ සිසිලි දූපතේ ඉඳලා බොලොන්ජ නගරයට ඇවිල්ලා තියෙනවා සිසිලි දූපතට ආවේනික වෙච්ච දොඩම් වර්ග දෙයි වර්ග වලින් අතපු චොක්ලට් නිෂ්පාදනය. ඉතින් ඔයාලා බලන්න පුළුවන් එයාලත් ඇවිල්ලා තියෙනවා සිසිලි දූපතේ ඉඳලා චොක්ලට් ගෙනල්ලා තියෙනවා බොලොන්ජ නගරින් ණයට කාලා බලන්න. එද්න ගිනි ගන්න ගාවම හැදෙන දොඩම් වර්ග වලින් තමයි මේව අදලා තියෙන්නේ. ඔයාලට පේනවනේ කොකෝවා. ඉතින් මුළු යුරෝපයේම ෆෙස්ටිවල් තියෙද්දී චොක්ලට් වලින් මේ වගේ ඇයි අපේ රටේ කරන්න බැරි? කොකෝවා කියන්නේ මුළු ලෝකෙම වැවෙන සමා වෙන්න ඕනේ. ලංකාවේ හොඳට වැවෙන පළතුරක් ඇත්තටම කොකෝවා කියන්නේ. ඉතින් අපිට පුළුවන් ලස්සන ෆෙස්ටිවල් එමන් නැත්තම් චොක්ලට් සැනකෙලි ලංකාවේ පවත්වන්න උත්සාහ කරන්න මහන්සි වෙන්න. අපි ඉපදුනේ ස්වර්ගයක. මේවා අපේ ශ්‍රී ලංකාවේ හොඳට හදන්න පුළුවන්, වවන්න පුළුවන්. හිතන්න යමක් ඔයාලට. Thank you.